මට මේ බඩු ටික එපු ගමන් මම හැදුවා මෙන්න මේකෙන් Bluetooth වලින් අපේ ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන් කාර් එකක් හෝන් සෙට් කරන්න පුළුවන් හෙඩ්ලයිට් බෑක්ලයිට් බ්‍රේක් ලයිට් මේ හැමදේම අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් අපේ ෆෝන් එකෙන් පත් වෙන විදිහට හෝන් අදින විදිහට. ඉතින් මම මේක හදපු වීඩියෝ එකකුත් ඔයගලන්ට දැන් පෙන්නන්නම්. ඉතින් මේ කාර් එක හදලා තින්නේ මේක තනියම පාර හොයාගෙන යනවා. ඒගොල්ලන් ගාන ගොඩක් මාඩු. ඉතින් මගේ ෆ්‍රී කෝඩ් එක කිව්වට පස්සේ තවත් ලොකු ඩිස්කවුන්ට් එකක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේක දැක්කම ආසිතේ මෙච්චර ලස්සන දේවල් හදන්න පුළුවන්ද කියලා ගෙදරටම ඩිලිවරි කරනවා මේගොල්ලෝ බඩු. ඉතින් ඔන්න අදත් ගෙනාව වෙනස් දෙයක්. අද ගෙනාව අර මොබයිල් ෆෝන් ගැන ඒ වගේ වීඩියෝ එකක් නම් නේ ගොඩක් කට්ටිය දන්න දෙයක් තමයි මෙන්න මේ ආඩිනෝ කියන එක. ඉතින් සාමාන්‍යයෙන් අවුරුදු 20 25 විතර වෙන අය නම් මෙන්න මේ ආඩිනෝ කියන එක දන්නේ. ඉතින් මම අද කතා කරන්නේ මෙන්න මේ ආඩිනෝ ගැන. ඉතින් ඔයාලට මෙන්න මේක දැක්කම ආසිතේ මෙච්චර ලස්සන දේවල් හදන්න පුළුවන්ද කියලා මෙන්න මේ ආඩිනෝ බඩු වලින්. ඉතින් අපි අද කතා කරමු මෙන්න මේ ආඩිනෝ බඩු ගන්න කොහෙන්ද. ඉතින් ඔයාලට පේනවා ඇති මේ කාර් එකක් තමයි මෙන්න මෙතන හදලා තියෙන්නේ. මේ ගොඩක් පාසල් වල මෙන්න මේක උගන්වන කොහොමද මෙන්න මේ ආඩිනෝ වැඩ කරන්නේ කියලා. ඉතින් සමහර අය ආසයි මෙන්න මේක කරන්න. හැබැයි තියෙන ප්‍රශ්නයක් තමයි මෙන්න මේ කොරෝනා හින්දා ලංකාවට මේ බඩු වෙන්නේ නැහැ. ඉතින් මම ඉන්නේ කළුතර මට කළුතර කිසිම තැනක හොයාගන්න බැරුණා මෙන්න මේ ආඩිනෝ බඩු ගන්න තැනක්. මම Facebook එක හොනකොට හම්බුනේ. ඉතින් මට ගොඩක්ම අඩුවට ගන්න පුළුවන් තැනක්. ඒ වගේම තමයි ගෙදරටම ඩිලිවරි කරනවා මේගොල්ලෝ බඩු. ඒ වගේම තමයි ගොඩක්ම ගන්න උඩ. ඉතින් ඒගොල්ලෝ මට ගොඩක් බඩු එවුවා ආඩිනෝ ගැන. ඉතින් මෙන්න මේ විදිහට කාර් එකක් හදලා තිනවා. මේ විදිහට අපිට පුළුවන් එයා තනියම පාර හොයාගෙන යන කාර් එකක් හදන්න පුළුවන්. ඉතින් මේක මම වැඩ කරන විදිහ පෙන්නන්නම්. ඒ වගේම පුළුවන් අපිට ෆෝන් එකෙන් Bluetooth වලින් කන්ට්‍රෝල් කරන්න පුළුවන් කාර් එකක් හදන්න පුළුවන්. නැත්නම් අපි ඩස්ට්බින් එකකට ගියාම ඩස්ට්බින් එක ඔටෝ ඇරනවා. නැත්නම් අපි දොර ළඟට ගියාට පස්සේ දොර ඔටෝ ඇරනවා. නැත්නම් ෆින්ගර්ප්‍රින්ට් එක තිබ්බහම දොර ඇරනවා. නැත්නම් අපේ කාමරේට කවුරු හරි ආවට පස්සේ ලාම් එකක් වැදිනවා. රේඩාර් වලින් පෙන්නනවා. මෙන්න මේකෙන් තමයි රේඩාර් වලින් පෙන්නන්නේ. මෙන්න මේ තියෙන අල්ට්‍රාසොනික් සෙන්සර් එකක්. ඉතින් මෙන්න මේ වගේ සෙන්සර් සෙට් කරලා ලස්සනට හදා ගන්න පුළුවන්. එක එක දේවල් හදන්න පුළුවන්. ඉතින් ගොඩක් කට්ටිය ආසයි මෙන්න මේ වගේ දේවල් හදන්න. ඉතින් මේ කාර් එක හදලා තින්නේ මේක තනියම පාර හොයාගෙන යනවා. ඒකට කිසිම කන්ට්‍රෝල් කරන්න දෙයක් නැහැ. මෙන්න මේක ඔන් කරලා තියන්න විතරයි තියෙන්නේ. ඉතින් මෙයා පඩි වලකින් වැටෙන්නේ නැහැ. ඒ වගේම බිත්තියක වදින්නේ නැහැ. මෙයා කොහෙද බාධකයක් නැත්තේ කියලා හොයාගෙන ලස්සනට පාර හොයාගෙන යනවා. ඉතින් අපිට හදන්න පුළුවන් මේ වගේ දේවල්. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කියන්නේ මෙන්න මේ ආඩිනෝ බඩු ගන්න පුළුවන් තැන්. ඒ වගේම තමයි ගොඩක් අඩු මුදලකට ගන්න පුළුවන් තැන්. ඉතින් මගේ වීඩියෝ එකේ කියනවා මම ෆ්‍රී කෝඩ් එකක් දැන් මට ෆ්‍රී කෝඩ් වැටෙනවා. ඉතින් මෙන්න මේ ෆ්‍රී කෝඩ් එක ගිහිල්ලා එයාට කිව්වට පස්සේ ඔයාලට පුළුවන් මේ ආඩිනෝ බඩු ගොඩක් අඩු මුදලකට ඔයගොල්ලන් ගෙදරටම ගෙන්න ගන්න. මේගොල්ලන් ගන්න ගොඩක් මාඩු. ඉතින් මගේ ෆ්‍රී කෝඩ් එක කිව්වට පස්සේ තවත් ලොකු ඩිස්කවුන්ට් එකක් ඔයාලට හම්බ වෙනවා. සාමාන්‍යයෙන් මම ඩරස් එකේ හෙව්ව ඩරස් එකේ හැම බඩුවක්ම අපිට ගන්න බෑ. ඉතින් ඩිලිවරි වලට 300ක් ගෙවන්න වෙනවා. ඊට පස්සේ අපි වෙනම ආයෙත් 300ක් ගෙවන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට හැම බඩුවක්ම එකම තැනින් ගන්න බෑ. ඉතින් ඔයාලට ඕන ආඩිනෝ හැම බඩුවක්ම එකම තැනින් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ගෙදරටම මේගොල්ලෝ ඩිලිවරි කරන ගොඩක් අඩු මුදලකට. ඉතින් දැන් ඔයාලට රැන්ඩි ෆෝන් නම්බර්ස් වලට පුළුවන් ඔයාලට කතා කරන්න. ඒ වගේම තමයි ෆ්‍රී කෝඩ් එක වැටෙනවා. ඉතින් ෆෝන් නම්බර්ස් වලට පුළුවන් WhatsApp හරි මැසේජ් එකක් දාලා ඔයාලට ඕන බඩු ටික කියන්න. ඒක ඔයගොල්ලන්ට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තාම ආඩිනෝ ගැන අයිඩියා එකක් නැතුව ඉතින් මෙන්න මේ ආඩිනෝ කියන්නේ මොකක්ද කියලා. ඉතින් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් වීඩියෝ ටිකක් ඔයාලට පුළුවන් ගිහිල්ලා බලන්න මෙන්න මේ ආඩිනෝ ගැන. සාමාන්‍යයෙන් දැන් මේ වීඩියෝ බලපුවාම බඩු ගන්න යන්න එපා. මේක මට ඕනේ කියලා. ඉතින් මම පොඩ්ඩක් YouTube එක සර්ච් කරලා බලන්න මේ ආඩිනෝ කියන්නේ මොනවද? ආඩිනෝ කාර් එකේ මොකද්ද වෙන්නේ? Bluetooth වලින් කොහොමද කාර් එකක් හදන්නේ? ඉතින් ඔයාලට ආස හිතුනොත් ඔයාලට පුළුවන් ගිහිල්ලා බඩු මිලදී ගන්න. ඉතින් මට මේ බඩු ටික එපු ගමන් මම හැදුවා මෙන්න මේකෙන් Bluetooth වලින් අපේ ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන් කාර් එකක් හෝන් සෙට් කරන්න පුළුවන් හෙඩ්ලයිට් බෑක්ලයිට් බ්‍රේක් ලයිට් මේ හැමදේම අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් අපේ ෆෝන් එකෙන් පත් වෙන විදිහට හෝන් අදින විදිහට. ඉතින් මම මේක හදපු වීඩියෝ එකකුත් ඔයගලන්ට දැන් පෙන්නන්නම්. එහෙනම් අපි යමු මේ වීඩියෝ එක බලලා එන්න. මේක තමයි අපි අර හදාගන්න කාර් එක Bluetooth වලින් හැදුවට පස්සේ ඉතින් Bluetooth පොඩි සෙන්සර් එකක් විතරයි ඕනේ මේක හදාගන්න. ඊට පස්සේ අපිට පුළුවන් ෆෝන් එකට මේ විදිහට ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් හෙඩ්ලයිට් දාන්න පුළුවන් කාර් එකේ මෙන්න මේ බටන් එක බලලා ඒ වගේම බෑක් ලයිට් දාන්න පුළුවන් මෙතනින්. හෝන් ගහන්න පුළුවන්. මේ වගේ ගොඩක් ලයිට් අපිට මේකට සෙට් කරන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය වාහනයක් වගේම තමයි හෝන් සෙට් කරන්න පුළුවන්. මේ හැම එකටම ආඩිනෝ වල කෑලි තියෙනවා. ඉතින් මේ ගොඩක් කෑලි අඩුවට ගන්න පුළුවන් විදිය තමයි මම අද මේ වීඩියෝෙන් කියන්නේ. ඊට පස්සේ පුළුවන් මෙන්න මෙතනින් අපිට පුළුවන් මේ බාර් එකෙන් ස්පීඩ් එක අඩු වැඩි කරගන්න. ඒ වගේම වලට පුළුවන් මෙන්න මේ වගේ කාර් එක ඩ්‍රයිව් කරන්න. ඊට පස්සේ පුළුවන් මේ සෙටින් අයිකන් එක රච් කරලා මෙන්න මෙතනින් ඔය කාර් එක කනෙක්ට් කරගන්න පුළුවන්. ලේසියෙන්ම කනෙක්ට් වෙනවා ඔය කාර් එකේ. ඒ වගේම තමයි ඔයාලට මේක අර ඇක්සලෝමීටර් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. කියන්නේ අපේ ෆෝන් එකේ එහා පැත්තට මෙහා පැත්තට හරවලා ෆෝන් එකෙන් ගේම් ගහනවා වගේ මේ කාර් එක ඩ්‍රයිව් කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් සෙටින් තියෙනවා. ඉතින් මේ හැමදේම කරන්න පුළුවන් මේ ආඩිනෝ කැලට් එක විතරයි වුනේ. ඉතින් මේවා ගොඩක් ගණන් අඩුයි. ඉතින් ඔය වීඩියෝ එක බලන්න ඔයාලට පේනවා ඇති කාර් එක අපිට පුළුවන් අපේ ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන්න. ඉතින් දැන් මේ මගේ අතේ තියෙන වීඩියෝ එක මම මේ කැලට් එක ආයෙමත් වෙනස් කරා. Bluetooth තියෙන එක අයින් කරා. ඊට පස්සේ පුළුවන් අල්ට්‍රාසොනික් සෙන්සර් එක දැම්මා. ඉතින් මේ විදිහට අපිට මේ කැලි ගලව හදන්න පුළුවන්. මේ එකම දෙයක් මේ කාර් එකක් විතරම මේ ආඩිනෝ බඩු වලින් හදන්න පුළුවන්. බුදු රැස් වල හදන්න පුළුවන්. ලයිට් හදන්න පුළුවන්. ඔටෝ රේඩාර් හදන්න පුළුවන්. මේ ඉතින් මම කාර් එකක් ගැන වීඩියෝ හදලා දෙනවා. දැන් මම හදලා දෙනවා තනියම පාර හොයාගෙන යන කාර් එකක්. ඉතින් එහෙනම් අපි බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ කාර් එක වැඩ කරනවා හරියට පේනවද නැද්ද කියලා නම් දන්නේ නැහැ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙන සෙන්සර් එක. දැන් ඔයාලා හිතන්නේ මේ ඉස්සරහෙන් බාධකයක් ආවට පස්සේ ඔයාලට පේනවා
මේක හැරිලා හොයාගන්න බාධකයක් නැත්තේ මොන පැත්තේද කියලා. ඉතින් මෙන්න මේ විදිහට කැමති කාර් එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම Bluetooth වලින් හැදුවා වගේ කාර් විතරක් නෙමෙයි ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ කාර් හදන විදිය ගැන මම වීඩියෝ එකක් ගෙනාවේ නෑ. ඉතින් මම description එකේ දාලා තියෙනවා කාර් හදන ගැන වීඩියෝ. ඉතින් ඔයාලට පුළුවන් ඒ වීඩියෝස් උත් ගිහලා බලන්න පොඩි idea එකක් ගන්න මේ arduino කියන්නේ මොකක්ද කියලා. ඉතින් description එකේ වීඩියෝ එකට ගිහලා බලන්න නැත්නම් YouTube එකේ වීඩියෝ එකට ගිහලා බලන්න මේක arduino වලට ගැලපෙනවද ඔයාලට මේක ආසයිද හදන්න. ඉතින් ගොඩක් කට්ටිය මේක කරනවා ගොඩක් කට්ටිය දන්නේ නැහැ arduino කියන්නේ මොකක්ද කියලා. දැන් පාසල් වල මෙන්න මේක උගන්වනවා. ඉතින් ගොඩක් කට්ටිය නව නිර්මාණ කරන්න මෙන්න මේක යොදා ගන්නවා. ඉතින් ඔයාලට මෙන්න මේ arduino කරන්න ආස නම් ඔයාලට පුළුවන් හැම බඩුවක්ම එයාට කියලා ගෙන්න ගන්න. ඔයාලට පුළුවන් එයාට ඕන බඩු ටික කියන්න. කිව්වට පස්සේ ඔයගොල්ලන් ගෙදරටම ඩෙලිවරි කරනවා. අනිවාර්යෙන් මගේ ෆ්‍රී කෝඩ් එක කියන්න. මගේ ෆ්‍රී කෝඩ් එක කිව්වට පස්සේ තවත් ගාන අඩු වෙනවා. arduino කරන වගේ යාළුවෝ ඉන්නවනම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයගොල්ලන්ගේ ඉස්කෝලේ ටෙක්නොලොජි ගෲප් තියෙනවා නම් ඔයාලට පුළුවන් arduino ගෲප් තියෙනවා නම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒගොල්ලන්ටත් මේ දවස්වල බඩු ගන්න තැන නැද්ද? ඉතින් මේ කල්ුතරම කිසිම තැනක නෑ arduino බඩු ගන්න. ඉතින් ඔයගොල්ලන්ට ගෙදරටම ඩෙලිවර් කරගන්න තවත් අඩුම මුදලකට ඒ වගේම මගේ ෆ්‍රී කෝඩ් එක ගෙවුවට පස්සේ තවත් ලොකු ඩිස්කවුන්ට් එකක් ඩෙලිවරි කරගන්න කැමති නම් ඉතින් ඔයාලට පුළුවන් මේ බඩු ගන්න. ඉතින් ඔයාලට පේනවා දැන් වැටෙනවා ඇති ෆෝන් නම්බර්ස් මගේ ෆ්‍රී කෝඩ් එක වැටෙනවා ඇති. ඒගොල්ලන්ගේ Facebook page එක වැටෙනවා ඇති. මෙන්න මේ වගේ දේවල් වලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක ඔබලා තියාගන්න. ඉතින් මේ වගේ ගොඩක් වීඩියෝ මම දාලා තිනවා. AC එකක් හදන වීඩියෝ දාලා තියෙනවා. tech gadget ගැන මේ වගේ ගොඩක් වීඩියෝ මම දාලා තිනවා. tech gadget review කරන වීඩියෝ. ඉතින් අනිවාර්යයෙන් මේවා බලන්න මතක කරන්න එපා. අනිවාර්යයෙන් මේ වීඩියෝ එක share කරන්න. අනිවාර්යයෙන්ම ඔයාගේ අදහස් යටින් කමෙන්ට් කරන්න මතක කරන්න එපා. ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම යටින් කමෙන්ට් කරන්න. මම අනිවාර්යයෙන්ම reply එකක් දාන්නම්. වීඩියෝ එක like කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. thank you වීඩියෝ එක බලවට.